වෙල්කම් ටු Apple One. අද මේ වීඩියෝ එකෙන් කතා කරන දේ හැම iPhone user කෙනෙකුටම ගොඩක් වැදගත්. ඔයාගේ iPhone එක water resistant iPhone එකක් වුණත් ඔයා මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න ඕනේ. iPhone එකට වතුර ගිය ගමන්ම අපි මොකද කරන්න ඕනේ? වතුර ගිහින් කාලයක් හොඳට වැඩ කරන iPhone එකපාරටම දෝෂ සහිත වෙන්නේ ඇයි? iPhone එකක් ඇතුළට වතුර ගියාම දෝෂ වෙන ක්‍රම මොනවද? Liquid Contact Indicator එක LCI එක. මේක කොහෙද ඔයාගේ ෆෝන් එකේ තියෙන්නේ? ෆෝන් එකට වතුර ගියාද කියලා ඔයා කොහොමද චෙක් කරගන්නේ? මේක කලින් වතුර ගිය ෆෝන් එකක්ද කියලා ගන්න කලින් ඔයා කොහොමද බලන්නේ? මේ හැම ප්‍රශ්නයකටම සම්පූර්ණ පිළිතුරු දැනගන්න මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න. වීඩියෝ එකට යන්න කලින් අපිව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න පල්ලෙහා තියෙන රතු පාට bell icon එක press කරලා notification all දාන්න අමතක කරන්නත් එපා. මොකද Apple ගැන කතා කරන ලංකාවේ එකම 100% pure Apple channel එක Apple One. ඔයාගේ iPhone එක රුපියල් ලක්ෂ 4කට ගත්ත එකක් වුණත් 23000කට ගත්ත used iPhone එකක් වුණත් ඔයාට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙනවා. මොකද iPhone එකකට වතුර ගිය ගමන්ම කරන්න ඕන දේවල් සහ iPhone එකක් ඇතුළට වතුර ගියපුවාට පස්සේ මොකද වෙන්නේ, මොන හේතු නිසාද මේක ඇතුළින් damage වෙන්නේ කියන එක ඔයාට අංග සම්පූර්ණව දැනගන්න ඕනේ සහ කළ යුතු සහ නොකළ යුතු දේවල් ඔයාට පැහැදිලි අවබෝධයක් ගන්න පුළුවන්. ඒ හින්දා මේ වීඩියෝ එක හොඳ අවධානයෙන් බලන්න. කවදා හරි ඔයාට හෝ ඔයාගේ යාළුවෙකුට මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. waterproof iPhone කියලා જાතියක් නැහැ. තියෙන්නේ water resistant iPhone විතරයි. කාලයක් ඇද්දි water resistant පහසුකම අඩු වෙනවද? මේ ප්‍රශ්නෙට උත්තරෙත් ඔයාට දැනගන්න පුළුවන් මේ වීඩියෝ එක මැදදී. පළවෙනි පියවර. වතුර හැලුණු. එහෙම නැත්නම් වතුරට වැටුණු iPhone එක ඔයා අතට ගත්ත ගමන් වෙන කිසිම දෙයක් කරන්න කලින් අනිවාර්යයෙන්ම මුලින්ම කරන්න ඕනේ ෆෝන් එක off කරන්න. මේක වැඩ කරනවද, කොච්චර ඩැමේජ් වෙලාද, ෆෝන් එක අන්ලොක් කරන්න පුළුවන්ද, කිසිම දෙයක් බලන්න එපා. ෆෝන් එක ගත්ත ගමන්ම off කරන්න. ඒක immediately කරන්න ඕන number 1 priority step එක. ෆෝන් එක ඒ වෙලාවෙම just off කරන්න ඕනේ. වෙන කිසිම දෙයක් බලන්න යන්න එපා ෆෝන් එකේ. ඒ වෙලාවෙම ෆෝන් එක off කරලා දාන්න. කිසිම හේතුවකට on කරන්න එපා ෆෝන් එක. ඔව් එහෙනම් ෆෝන් එක off කරලා ඉන්න අමාරුයි තමයි. මොකද මේකට කොච්චර ඩැමේජ් වුණාද, ඩිස්ප්ලේ එක ගිහිල්ලාද, නැත්නම් ෆෝන් එක වැඩ කරන්නේ නැද්ද, මේ කිසිම දෙයක් වට බලන්න නැතුව, කියන්නේ ෆෝන් එකට උනේ මොකද්ද කියලා බලන්න නැතුව අට ඉන්න අමාරුයි තමයි. නමුත් ඒක control කරගෙන ෆෝන් එක off කරන්න. කිසිම හේතුවකට on කරන්න එපා ෆෝන් එක. ඊළඟට කිසිම බටන් එකක් press කරන්න යන්න එපා. මොකද ඒකෙන් වෙන්න තියෙන හානි තවත් වැඩි වෙන්න පුළුවන්. කිසිම බටන් එකක් press කරන්නත් යන්න එපා. කිසිම දෙයක් කරන්න එපා. ෆෝන් එක off විතරක් කරන්න. ඊළඟට ෆෝන් එකේ තියෙන back cover එක හිමීට අයින් කරන්න. ටෙම්පර්ඩ් එකක් ගහලා තියෙනවා නම් ඒකත් හිමීට අයින් කරන්න. ඊළඟට තෙතමනේ උරා ගන්න පුළුවන් රෙදි කෑල්ලකින් මේ ෆෝන් එක ඔයා හොඳට පිහ දාන්න ඕනේ. මොකද වතු පිට තියෙන වතුර ඔක්කොම ඉවත් වෙනකන් හොඳට වියලි වෙනකන් ඔයා මේ ෆෝන් එක හොඳින් පිහ දාන්න ඕනේ. තෙතමනේ උරා ගන්න පුළුවන් රෙදි කෑල්ලක් නැත්නම් හදිසියට ඔයාගේ ටී-ෂර්ට් එකක්, ඒ වගේ මැටීරියල් එකක් හදලා තියෙන රෙදි කෑල්ලක් වුණත් හොඳයි. ඒ වගේ එකකින් ඔයා පිහ දාන්න ඕනේ ෆෝන් එකේ තියෙන වතුර ඔක්කොම උරා ගන්නකම්. ඊළඟ ස්ටෙප් එක විදියට ඔයා ෆෝන් එකේ SIM tray එක ගලවලා අයින් කරන්න ඕනේ. මොකද SIM tray එක ගලවලා අයින් කරාට පස්සේ ෆෝන් එක ඇතුළට වතුර ගිහින් තියෙනවා නම් ඒවා වාෂ්ප වෙලා යන්න එතන අමතර ඉඩක් හැදෙනවා. කිසිම හේතුවකට SIM tray එක ආපහු දාන්න එපා. SIM tray එක ගලවලා SIM එකත් එක්ක පරිස්සමට පැත්තකින් තියන්න. ඊළඟ ස්ටෙප් එක විදියට ඔයා ෆෝන් එක හොඳින් වියලි සිසිල් හොඳ වාතාශ්‍රයක් තියෙන තැනක ෆෝන් එක වියලෙන්න තියන්න ඕනේ. ඔයා අහලා ඇති දැකලා ඇති සමහරට ෆෝන් වතුරට වැටෙනහම සහල් තියෙන බෑග් එකකට එහෙම නැත්නම් හාල් තියෙන වාජනයකට දාලා වහලා තියන්න කියනවා. මේක ඉන්ටර්නෙට් එකේ ගොඩක් ජනප්‍රිය ට්‍රික් එකක්. නමුත් කිසිම හේතුවකට iPhone එකකට ඒ ට්‍රික් එක භාවිතා කරන්න යන්න එපා. ඊට වැඩිය ඉෆෙක්ටිව් ක්‍රම තියෙනවා අපිට ෆෝන් එකේ තියෙන ජලය ඉවත් කරගන්න. ඒක නිසා ඒක කරන්න යන්න එපා iPhone එකට. මොකද මේකෙදි ෆෝන් එකට අමතර ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. මේ සහල් ඇට සහ වෙන ඩස්ට් එක කුඩු ඇතුළට ගියොත් එහෙම තවත් අමතර ඩැමේජ් එකක් ඔයා කරගන්නවා ෆෝන් එකට. ඒක නිසා අර සහල් වලින් කරන ට්‍රික් එක කරන්න යන්න එපා. ඔයා කොච්චර ඒ වගේ සක්සස් ස්ටෝරිස් අහලා තිබුණා වුණත් මේ වැඩේ කරන්න යන්න එපා. මොකද එයාලට උනත් මේ දේ ඉක්මනට ඉක්මනින් කරගන්න තිබ්බා. ඊට වැඩිය හොඳ ක්‍රම තියෙනවා සහ ඊට වැඩිය සාර්ථක ක්‍රම තියෙනවා. අර කිව්ව විදිහට ඔයා හොඳ වාතාශ්‍රයක් තියෙන සිසිල් වියලි තැනක ෆෝන් එක තියලා තියන්න ඕනේ. පැය 24ක් 48ක් ඇතුළේ කාලයක් හෝ ඊට වැඩි කාලයක්, පුළුවන් තරම් කාලයක් ඒක වියලෙන්න තියන්න ඕනේ. කිසිම වෙලාවක ඔන් කරලා බලන්න යන්න එපා. ෆෝන් එක charge එකට දාන්නත් යන්න එපා. මේකදී ගොඩක් හොඳයි ජනල් පඩියක් එහෙම නැත්නම් බුක් ෂෙල්ෆ් එකක් වගේ හෙවණ තියෙන තැනක්, ඩිරෙක්ට් සන්ලයිට් එක වැටෙන තැනක තියන්න එපා ෆෝන් එක. මොකද ඒක තුල හීට් වෙලා තවත් ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඔයා මෙහෙම වියලෙන්න තියෙනකොට තවත් දෙයක් මතක කරන්න එපා. කිසිම වෙලාවක hair dryer එකක් use කරලා ෆෝන් එක වියලන්න උත්සාහ කරන්න යන්න එපා. මොකද ඒකෙන් තවත් හානියක් වෙන්න පුළුවන්. ඔයාට මේ වියලීමේ ක්‍රියාවලිය වේගවත් කරගන්න පුළුවන් විදියක් තියෙනවා. ඒ තමයි ෆෝන් එක අවට හොඳ වාතාශ්‍රයක් එන්න මේකට ඔයාට ෆෑන් එකක් දාලා තියන්න පුළුවන්. සහ තවත් පුළුවන් නම් හොඳයි සිලිකා ජෙල් පැකට් කිහිපයක් ෆෝන් එක අවට තියෙනවා නම්. මොකද තෙතමනේ උරා ගැනීම වේගවත් වෙනවා. එතකොට ඔයා ගොඩක් ඉවසීමෙන් ඉන්න ඕනේ මේ ක්‍රියාවලිය සම්පූර්ණකම්. මොකද ඔයාට හදිස්සිය තිබුණාට බෑ ෆෝන් එක නැවත යථා තත්ත්වයට පත් වෙනකම්. ගොඩක් ඉවසීමෙන් බලාගෙන ඉන්න ඕනේ ෆෝන් එකේ තියෙන ජලයේ සේරම වාෂ්ප වෙලා ඉවර වෙනකම්. කොහොමද ඔයා දැනගන්නේ ඔයාගේ ෆෝන් එක ඇතුලේ තාමත් වතුර තියෙනවද?
මේක සම්පූර්ණයෙන්ම වියලිලා ඉවරද මේක දැනගන්න ෆෝන් එක ගලවන්න වෙනවා. ෆෝන් එක ගලවන්න බැහැ නේ මේක ඒක නිසා හිතට කන්ෆර්ම් වෙනකන් දැන් වෙලිලා ඇති කියලා කන්ෆර්ම් වෙනකන් ෆෝන් එක නැවත ඔන් කරන්න යන්න එපා. අවම වශයෙන් පැය 48ක්වත් ෆෝන් එක වියලෙන්න තියන්න. ඊට පස්සේ ඔයාගේ හිතට කන්ෆර්ම් නම් දැන් මේක වේලිලා ඇති ඇතුළේ තියෙන වතුර ඔක්කොම වාෂ් වෙලා ඇති කියලා හිතට කන්ෆර්ම් නම් ෆෝන් එක ඔන් කරලා බලන්න. ෆෝන් එක ඔන් වෙනවා නම් වෙන කිසිම දෙයක් කරන්න යන්න එපා. ෆෝන් එක PC එකට කනෙක්ට් කරලා බෑකප් කරගන්න. මොකද සමහර ෆෝන්ස් තියෙනවා වතුර ගියාට පස්සේ ඔන් වෙලා හොඳට වැඩ කරනවා. මාසෙකින් දෙකකින් තමයි දෝෂ එන්නේ. ඒ කොහොමද දෝෂ එන්නේ? ඇයි එහෙම වෙන්නේ කියන එක අපි මේ වීඩියෝ එකෙන් කතා කරනවා ඉස්සරහට. ඒ හින්දා ඔයා කිසිම දෙයක් කරන්න කලින් ෆෝන් එක බෑකප් කරගන්න අමතක කරන්න එපා. මොකද ෆෝන් එක ඔෆ් වෙලා ගියොත් අය ඔන් වෙන්නේ නැතිව ගියොත් එහෙම ඔයාගේ data ටික lost වෙනවා. ෆෝන් එක ඇතුළට වතුර ගියොත් මොනවද වෙන්න පුළුවන්? පළවෙනි දේ තමයි බැටරි එක ෂෝට් සර්කිට් වෙනවා. මේකෙදි බැටරි එක හීට් වෙනවා. බැටරි එකේ ආයු කාලය අඩු වෙනවා. මේ වගේ ප්‍රශ්න වලට ඔයාලට මුහුණ දෙන්න වෙනවා. බැටරි එක ෂෝට් සර්කිට් වුණාම වතුර ගිහිල්ලා. ඊළඟ දේ තමයි ජලයේ අඩංගු විවිධ khනිජ සහ ලවණ වර්ග නිසා ෆෝන් එක ඇතුලේ කොටස් වලට ඩැමේජ් වෙන්න පුළුවන්. මේක සිද්ධ වෙන්නේ ෆෝන් එක ඇතුලෙන් විද්‍යුත් ධාරාවක් යනකොට khනිජ ලවණ සහ රසායනික ද්‍රව්‍ය තිබුණා නම් ජලයේ මේ දේවල් ප්‍රතික්‍රියා කරලා නොයෙකුත් දෝෂ ඇති වෙන්න පුළුවන් සර්කිට් බෝඩ් එකේ. මේ නිසා තමයි සාමාන්‍යයෙන් වතුර වැටුණාට පස්සේ හොඳින් වැඩ කරන iPhone එකක් මාසයක් දෙකක් ගියාට පස්සේ විවිධ දෝෂ පෙන්වන්න පටන් ගන්නෙ. මොකද මේ විදිහට ප්‍රතික්‍රියාවක් වෙලා ඇතුලේ කොටස් වලට හානි වෙන්න ටිකක් දීර්ඝ කාලයක් යනවා. තුන්වෙනි දේ තමයි ජලයේ වාෂ්ප වෙලා සම්පූර්ණයෙන් ඉවත් වෙලා ගියාට පස්සෙත් ජලයේ තියෙන විවිධ ලවණ වර්ග, khනිජ වර්ග ෆෝන් එකේ බෝඩ් එක මත තැම්පත් වෙලා තියෙනවා. මේ දේවල් ෆෝන් එක ඇතුලේ රැඳුනහම ෆෝන් එක ෂෝට් සර්කිට් වෙන්න තියෙන ඉඩකඩ ගොඩක් වැඩි. ඔයාලා දන්නවා මුහුදු වතුර එහෙම ලවණ වර්ග ගොඩක් අඩංගු වෙනවා. ඉතින් මුහුදු වතුරගේ ෆෝන් එකක් එහෙම ජලයේ වාෂ්ප වුණා කියලා ඒකෙත් කිසිම ප්‍රශ්නයක් ඇති නොවි තියෙන්නේ නැහැ. මොකද ඇතුලේ තියෙන ලවණ වර්ග ලුණු කියන්නේ ගොඩක් විද්‍යුත් සන්නායකතාවයක් තියෙන දෙයක්. මේ නිසා ඇතුලේ ෂෝට් සර්කිට් ඇති වෙන්න තියෙන හැකියාව ඉතාමත්ම වැඩි. මේ කිව්වේ හේතු නිසා තමයි ෆෝන් එකක් වතුරට වැටුණාට පස්සේ මුලින්ම හොඳට වැඩ කරලා මාස දෙක තුනක් ගියාට පස්සේ විවිධ දෝෂ පෙන්වන්න පටන් ගන්න. අනිත් වැදගත්ම දේ වීඩියෝ එකේ මුලදී මම කිව්වා waterproof iPhone කියලා જાතියක් නැහැ. තියෙන්නේ water resistant iPhone විතරයි. water resistant කියන්නේ මේකේ සීමාවක් තියෙනවා. IP67 water resistant කියන්නේ මීටරයක් ගැඹුරු ජලයේ විනාඩි 30ක් ඔයාගේ ෆෝන් එක සර්වයිව් වෙලා තියෙන්න පුළුවන් කියන එක. ඔයා මතක තියාගන්න ඕන වැදගත්ම දෙයක් තමයි මේ water resistant iPhone වල water resistant ගතිය කාලයක් යනකොට අඩු වෙන්න පුළුවන්. අවුරුදු 2-3ක් පාවිච්චි කරපු iPhone එක water resistant ගතිය සහ අලුතෙන්ම ගන්න iPhone එක water resistant ගතිය සමාන නැහැ. iPhone 7 එකක් ඔයා brand new ගත්ත එකකුයි අවුරුදු 2ක් පාවිච්චි කරපු එකකුයි අරන් වතුරට දැම්මොත් එහෙම අවුරුදු 2ක් පාවිච්චි කරපු එක ඇතුළට වතුර ගිහින් ඩැමේජ් වෙන්න තියෙන හැකියාව ගොඩක් වැඩි. මේක නිසා ෆෝන් එක ඇතුළට වතුර යන්නේ නැමයි කියලා අපිට සහතික කරලා කියන්න බෑ. අවුරුදු කිහිපයක් පරණ iPhone එක water resistant පහසුකම තිබුණා වුණත්. ඒ විතරක් නෙමෙයි ඔයා අලුතෙන්ම ගත්ත iPhone එකක් වුණත් මේකේ water resistant පහසුකම තිබුණා වුණත් මේකේ මතු පිට කොටස් වලට ගොඩක් හානි වෙන්න ඉඩ කඩ වැඩි. ජලයේ අඩංගු khනිජ ලවණ සහ රසායනික ද්‍රව්‍ය නිසා. මේක නිසා ඔයාගේ ෆෝන් එක water resistant කියලා ජලය සහ liquids වලට හැමතිස්සෙම නිරාවරණය වෙන්න දෙන්න එපා. මොකද ඒකෙන් ඔයා හිතන්නේ නැති වෙලාවක ගොඩක් ලොකු හානියක් වෙන්න පුළුවන්. waterproof සහ water resistant අතර තියෙන වෙනස මොකක්ද? වතුර යටදී අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් වෙන තමයි waterproof device එකක් නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒ designs සහ ඒ elements පාවිච්චි කරලා. නමුත් water resistant කියන්නේ හදිස්සි අවස්ථාවකදී water split සහ splash වලින් ෆෝන් එක ආරක්ෂා කරගන්න තියෙන උපක්‍රමයක්. ඒ කියන්නේ හදිස්සි පොඩි පොද වැස්සකදී එහෙම නැත්නම් හදිස්සියකදී තේ එකක් හැලුනොත්, කොෆි එකක් හැලුනොත්, එහෙම නැත්නම් හදිස්සියකදී ෆෝන් එක සිංක් එකට වැටුනොත් මේ වගේ හදිස්සි දේවල් වලින් ෆෝන් එකට liquids වලින් වෙන්න පුළුවන් හානි අවම කරගන්න තමයි water resistant පහසුකම කියන එක හඳුන්වලා දීලා තියෙන්නේ. නැතුව ෆෝන් එක සම්පූර්ණයෙන්ම under water use කරන්න පුළුවන් කියන එකක් කියවෙන්නේ නැහැ water resistant යටතේ. එහෙමනම් waterproof ෆෝන් එකක් වෙන්න ඕනේ. waterproof iPhones නැහැ. තියෙන්නේ water resistant iPhones විතරයි. මේකෙදි ජලයෙන් ෆෝන් එක survive වෙලා තියෙන්න පුළුවන් නියමිත ගැඹුරක් සහ නියමිත කාලයක් තියෙනවා. water damage එකක් කියන්නේ invisible killer කෙනෙක් iPhone එකකට. ඒ කියන්නේ කියන්න බැරි තරම් හානි ගොඩක් වෙන්න පුළුවන් iPhone එකකට වතුර ගියපුවාම ඒක ක්ෂණිකව වෙන්න පුළුවන් හානි වෙන්න පුළුවන්. නැත්නම් කාලයක් තිස්සේ දීර්ඝ කාලීනව වෙන්න පුළුවන් හානි වෙන්න පුළුවන්. මේකෙදි සමහරලාට ෆෝන් එකේ ටච් එක රෙස්පොන්ස් කරන්න නැතු වෙනවා. සමහරලාට ෆෝන් එකේ බැටරි ආයු කාලය අඩු වෙනවා. ෆෝන් එක හීට් වෙනවා ගොඩක් වෙනදට වඩා. charging process එක හරියට වෙන්නේ නැහැ. මේ දෝෂ කිහිපයක් විතරයි. මේ වගේ ගණන් කරන්න බැරි තරම් දෝෂ ගොඩක් ඇති වෙන්න පුළුවන් iPhone එකකට වතුර ගියපුවාම ඇතුළට. කලින් වතුර ගිය iPhone එකක් අඳුරගන්නේ කොහොමද? මේකට liquid contact indicator කියලා indicator එකක් හැම iPhone එකකම එනවා. ෆෝන් එකේ SIM tray එක ඇතුලේ තමයි අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. සාමාන්‍යයෙන් මේක සුදු හෝ සිල්වර් පාටයි. වතුර වැටුණු ගමන් මේක තද රතු පාටටපත් වෙනවා. මේකෙදි ඔයාට අඳුර ගන්න පුළුවන් ෆෝන් එක ඇතුලට වතුර ගිහින් තියෙනවද මීට කලින් කියන එක. හරි දැන් ඔයා දන්නවා iPhone එකක් වතුරට වැටුනහම කරන්න ඕන දේවල් සහ නොකළ යුතු දේවල්. ඒ වගේම තමයි දැන් ඔයාට දැනුමක් තියෙනවා කොහොමද iPhone එකකට වතුර ගියපුවම මොන විදිහෙන්ද මේකට හානි වෙන්නේ. ඇයි කෙටි කාලින හානියක් නැතුව දීර්ඝ කාලින හානි වෙන්නේ කියන එකත් ඔයාට දැන් හොඳ අවබෝධයක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාට දැන් වතුර ගිය iPhone එකක් තනියම identify කරලා අඳුර ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි තවත්
තවත් වැදගත් දෙයක් අන්තිමට මතක් කරන්න ඕනේ. iPhone එකට වතුර ගියාට පස්සේ පොඩි හරි දෝෂයක් පෙන්වන්න පටන් ගත්ත ගමම්ම මතකතිව හොඳට iPhone repair කරලා පුරුද්දක් තියෙන හොඳ ටෙක්නීෂියන් කෙනෙක් ගාවට ෆෝන් එක අරන් ගිහලා චෙක් කරගන්න. සාමාන්‍යයෙන් දැන් හැම නගරයකටම වගේ හොඳ repairing shops තියෙනවා. ඒ වගේ තැනකට ගිහලා වාට චෙක් කරගන්න පුළුවන් සහ අලුත් iPhone එකක් නම් අනිවාර්යයෙන්ම authorized service center එකකට දීලා මේක චෙක් කරලා සර්විස් කරගන්න අමතක කරන්නත් එපා. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට ගොඩක් දේවල් ගොඩක් වැදගත් දැනුමක් එකතු වෙන්නේ නැති කියලා. මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි හැමෝම එකතුලා ඉන්න Apple One එක්ක.